නම සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ තක්කාලි පැලයක් කොහොමද හදාගන්නේ කියලා. ඒ කියන්නේ A to Z මම ඔයගොල්ලන්ට පෙන්වන පස් මිශ්‍රණයේ ඉඳලා පැලේ ශේෂ්ත්‍රය හිටවන කල්ම ඔයගොල්ලන්ට පෙන්වනවා. බලමු කොහොමද කියලා. මේ තමයි බීජ සිටවා ගැනීමට සඳහා පස් මිශ්‍රණය. මෙතන තියෙන්නේ මේ පොල් කට්ටෙන් දාගත්තු මතු පිටපස් පොඩි වැලි සහිත පසක් මේ තියෙන කොම්පෝස්ට් මේ තුන හොඳින් එකට මික්ස්චර් කරලා තමයි අපි අපේ පස් රන්ද්‍රණය හදාගන්නේ. අපි දැන් ඒ මික්ස් කරගනිමු. මම මේක හදන්නේ මේ එක පැකට් එක ඔයගොල්ලන්ට පෙන්වන්න විතරයි. ඊට පස්සේ මේ ඕගොල්ලන්ට මේ විදිහටම තව ක්වොන්ටිටි වැඩි කරලා හදාගන්න පුළුවන්. ඒක වෙන්නේ මේ හැම එකම අපි හිතමු අපි බාල්දියකින් ගන්නවා කියලා. බාල්දියකින් ගන්නවා නම් බාල්දියෙම 3. මතු පිස පස් බාල්දි එකයි වැලි සහිත පස් එකයි කොම්පෝස්ට් එකයි. එහෙනම් තමයි පස් මිශ්‍රණය හදාගන්නේ. මේක මම ඕගොල්ලන්ට පෙන්වන්න නිසා පොඩි ප්‍රමාණයක් හදාගත්තේ. මේක මුල්වත් දාන්න ඕන නිසා වැලි ටිකක් වැඩි වුණාට කමක් නැහැ. වැලි සහිත පස්සේ තමයි ඉක්මනින් මුල්වත් දීම සිද්ධ වෙන්නේ. මම දැන් අපි සකස් කරගත් පස්සේ මේ පැකට් එකට පුරවා ගන්නවා. අපේ පස් ආන්ද්‍රණය මේ මම හදන්නේ මේ තක්කාලි පැලයක් තමයි. තක්කාලි පැලයක් සිටවල ඕගොල්ලන්ට පෙන්වන්න. එක පැලයකට ප්‍රමාණය කෙනෙකුට හිතන්න පුළුවන් මේකේ ගල් පස් සහිත පස් ගති අඩුයි එහෙම කියලා. එහෙම නැහැ. මේ මුල්ලත් දාන්න වැලි සහිත පස ඉතාමත්ම හොඳයි. හරි අපි මේ ටික අපි තවත් එකකට අපි ඉතුරු කරගන්නවා. මේ තමයි අපි පුරවගත්තු අපේ සකසාගත්තු පස් මිශ්‍රණය. කොම්පෝස්ට් මතු පිටපස් සහ වැලි සහිත පසෙන් එකට එක මිශ්‍රණය. ඔයගොල්ලන්ට පැලකිරීම සඳහා මම පෙන්වන්න හදන්නේ මෙන්න මේ වගේ ඉබේ පැලවුණු මේ තක්කාලි ගහ. මේකෙන් ගෙඩියක් කරලා තමයි මම ඔයගොල්ලන්ට අද පෙන්වන්න හදන්නේ. මේ ඉබේම පැලවුණු ගහක් තියෙන්නේ. මේ දැන් කැඩුවේ. තවත් ගෙඩියක් තියෙනවා. අපි ඒකත් කරලා තියාගමු. ආ ගෙඩි දෙකක් තියෙනවා. දැන් කැඩුවේ. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනම නිසා. මේ තක්කාලි ගෙඩියගෙන දැන් මේකෙන් ඇට අරන් හිටවන්න යන්නේ. දැන් කඩාගත්තු තක්කාලි අපි මෙහෙම රවුම් කපලා මේකේ තියෙන අපි මේක තැම්පත් කරනවා. තමයි ඇට හොඳින් පැසිලා ඉදිලා තියෙන්නේ. මෙහෙම දාලා මේ ටික අපි වෙන්වෙන්ව තනින් තනට දාලා දින් මේ වෙන තන කලහන උඩින් අපි හදාගත් පස් මිශ්‍රණයෙන් ටිකක් උඩට දානවා. ගොඩාක්ම දාන්නේ නැහැ. මේක හොඳටම වැහෙන තුරු වෙලාවට පොඩ්ඩක් ටිකක් විතර මේ උඩට දාන්නේ. මේ තමයි අපි සදාගත්තු තක්කාලි ඇට දාලා හදාගත්තු අපේ පැකට් එක. දැන් අපි මේකට වතුර ටිකක් දාන්න ඕන. ගොඩක් නෙවෙයි, සාමාන්‍ය ප්‍රමාණය වතුර ටිකක් ඉහලා මෙහෙම තියන්න ඕන.
දින 21කට පසු අපි පළ කරගත් තක්කාලියට බලන්න කොහොමද කියලා ඉතාමත්ම සාර්ථකයි. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ගෙදරදී පළ සකස් කරගෙන හිටවා ගන්න. අපිට දැන් තියෙන්නේ මේ පළ ඉවත් කරලා ශේෂ්ත්‍රයේ හිටවා ගන්න. ඉතාමත්ම සාර්ථකව පළ වීලා දින පළ මං හිතන්නේ තියෙන පළ 20කට වැඩියෙන් තියෙනවා. පළ 10 20ක් විතර තියෙනවා. අනේ ඉතාමත්ම සාර්ථක ඉතාමත්ම හොඳ පළ මේ විදිහට ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඉතාමත්ම සාර්ථකව දින 21ක් වයස ඇති තක්කාලි පැලේ මම ඔයගොල්ලන්ට මේක පෙන්නුවා කොහොමද හිටවගන්නේ ඇට පැල කරගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට පැහැදිලිව පෙන්නුවා. මේ දින්නේ අපි මේ පැල කරගත්තු තක්කාලි පැල ටික මේක තමයි ශේෂ්ත්‍රයේ හිටවන්න හදන්නේ ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ. අපි මේ විදිහට අනිත්කුත් පැලවලට මුල් වලට සහ පැලවලට හානියක් නොවන පරිදි හිමින් සැරේ එක එක පැලේ ඉවත් කර ගැනීම සිදු කළ යුතුයි. එතන දැන් තියෙනවා පැල 3ක්. මේ එක පැලයක් ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද හිටවන්නේ කොහොමද ශේෂ්ත්‍රයේ හිටවන්නේ කියලා. මේ අපි ලබාගත්තු පැල. මේ තියෙන්නේ අපි සදාගත් ශේෂ්ත්‍රය. එන්න අපි මේ පැල හදාගන්න හදන්නේ. මුල් නොකඩිනසේ අපි ඉවත් කරගන්න ඕන. මේ ඇඟිල්ලෙන් මෙහෙම පස්සාරලා මෙහෙමයි සිටව ගන්නේ. මේ තමයි අපි සිටුවගත් තක්කාලි පැල. මේ පාත්‍ය සකසා මෙලෙසම සිටවා තිබෙනවා. මේ පුරාවට සිටවා තිබෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ ආකාරයටම සිටවලා තියෙනවා. නොකියන රහස මම ඔයගොල්ලන්ට කියන්නම්. අපි දැන් අපි පාත්‍ය කරලා මෙහෙම ගොඩක් වෙලාවට පැලේ හිටවලා එතනින් ඉවරයි වතුර දාලා නැහැ. අපිට දින 15ක් යනතුරු මෙහි මුල් හොඳින් අල්ලා ගන්නතුරු අපි ඊට හොඳ ආවරණයක් සැපිය යුතුය. නැතිනම් අපි සිටවූ පැල ඉහිරුට විවෘත වුවහොත් එය එක් දිනකින්ම විනාශ වෙනවා. ඒ නිසා මෙන්න මේ වගේ පොඩි తాවකාලික මැස්සක් සකසා ගත යුතුයි. ඉන්පසු දින 15කින් පසු අපිට මේ ඉවත් කිරීම කළ හැකි. තද වර්ෂාවකට සහ තද අවුවකට වෘතු දෙනසේ මෙවැනි කුඩා මැස්සක් හදාගත යුතුයි. මේ తాවකාලික දින 15කට පමණ සදාගත්තු මැස්සක්. බලන්න ඇසිරලා තියෙන අනිත් පැල මේ තියෙන්නේ මගේ වත්තෙන් මම දැන් නෙලාගත්තු තක්කාලි කංකුම් සහ අනෝත ගෙඩිය. මේ දැන් කඩපු ගමන් තියෙන්නේ. කොහොමද බලන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ගෙවතු වගා කරලා මේ වගේ සාර්ථකත්වයක් ලබන්න. බලන්න මේ තක්කාලි කඩේ තියෙනවා වස විස කනවට වැඩිය මේව හොඳ නැද්ද කියලා.